අද අපි unbox කරමු ASUS X515 laptop එක. මුලින්ම අපි බලමු box එකේ ඇතුලේ අපි මොනවද තියෙන්නේ කියලා. අපිට මුලින්ම මේ විදිහට අපේ laptop එකේ charger එක බලා ගන්න පුළුවන්. ඒ වගේම අපේ laptop එක මේ විදිහට cover එක තමයි දාලා තියෙන්නේ. අපි එළියට ගමු මේ විදිහට. මේ කලර් එක ගැන කිව්වොත් එහෙම ඔයාලට පේනවා ඇති කලර් එක ටිකක් අලු පාට සහ අඳුරු ගතියකින් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම උඩින් ASUS logo එක ගහලා තියෙනවා. ඒ වගේම ගොඩක් දිලිසෙන විදිහට තමයි මෙතන උඩ ප්ලාස්ටික් එක නිර්මාණය වෙලා තියෙන්නේ. ඒ වගේම මේ ගොඩක් ස්ලිම් විදිහට බලා ගන්න පුළුවන්. ඒකට මේකේ 3.2 gen USB port සහ USB type C ඒ වගේම HDMI port DC අපේ charger එක ගහන තැන වගේ දේවල් මෙතන බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට මේ යටපැත්තේ වලට පේනවා සිදුරු ස්පීකර්ස් තියෙන තැන්. එන ෆෑන් වලට අදාළ ග්‍රිල් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම වලට පේනවා මෙතන ලැප්ටොප් එක ගැන පොඩි විස්තර ටිකක් සඳහන් වෙනවා. අපි charger එක අරගෙන බැලුවොත් එහෙනම් අපිට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකේ වලට පේනවා ඒකේ plug එක වගේ දේවල්. අපි එහෙනම් මේක ඉස්සෙල්ලා මේ විදිහට අරගෙන බලමු කොහොම වෙයිද කියලා. අපේ ලැප්ටොප් එක මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේකේ fingerprint sensor එක ඒ වගේම touch screen එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. මේක වලට පේනවා ගොඩක්ම slim විදිහට තමයි හදලා තියෙන්නේ. ඒ වගේම බරත් ගොඩක්ම අඩුයි. ඒ වගේම මෙතන අපිට සඳහන් වෙනවා AI noise cancelling පහසුකම වගේ දේවල් තියෙනවා කියලා. ඒ වගේ මෙතන Intel ලගේ Core i5 logo එක සහ Intel Iris Xe graphics logo එක බලා ගන්න පුළුවන්. අපි මේක on කරගෙන බලමු මොන වගේද කියලා. මොකද මේකේ අපි තිබ්බ 256 NVMe එක අයින් කළා අලුත් 512 NVMe එක තමයි දාලා තියෙන්නේ. ඒ වගේම ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් fingerprint sensor එක. සහ මම ඔයාලට පෙන්නන්නම් මේකේ touch screen එක. ඒ වගේම ඔයාලට පේනවා මෙතන keyboard එකේ backlight එක තියෙනවා. ගොඩක් හොඳින් අඳුරු වෙලාවට රැයට වගේ වෙලාවට පාවිච්චි කරද්දී හොඳට මේකේ keyboard එක use කරන්න පුළුවන්. ඔයාලට පේනවා මෙන්න මේ විදිහට අපිට screen එක touch කරන්න පුළුවන්. මේක ඔයාලට ගොඩක් පහසු වෙයි.
ඒ වගේම අපි බලමු මේකේ ටාස්ක් මැනේජර් එකේ කොහොමද මේකේ performance පෙන්වන්නේ කියලා. අපි යමු ටැබ් එකට. ඔයාලට පේනවා මේකේ බේස් ස්පීඩ් එක 3.4.2ක් තියෙනවා GHz. ඒ වගේම මේකේ කෝස් 4ක් වගේම thread 8ක් තියෙනවා. ඒ වගේම 11 gen කියලා ඔයාලට සඳහන් වෙනවා පේනවා i5. ඒ වගේම මේක මෙමරි එක ගැන සඳහන් කරොත් මෙමරි එක 8GB. ඒ වගේම ඔයාලට මෙතන පේනවා NVMe Kingston 500GB SSD එකක් ගහලා තියෙනවා කියලා. මොකද මේකේ තිබ්බේ 256 එකක්. මෙතන අපි එක වෙනම අරගෙන දාගෙන තියෙන්නේ 512 එක. ඔයාලට පේනවා එතන full capacity එක 466ක් විදිහට GB. ඒ වගේම ඔයාලට පේනවා මේකේ GPU එක. මේක හුඟක් හොඳ GPU එකක් කියලා කියන්න පුළුවන්. මොකද Intel Iris Xe graphics කියලා හොඳම මට්ටමේ graphic card එකක් තමයි මේකේ තියෙන්නේ. ඒක නිසා ඔයාලට හොඳ gaming වලදීත් හොඳ FPS එකක් ගන්න පුළුවන්. ඒක වල මෙතන පේනවා processor එකේ නම, memory එක, ඒ වගේ දේවල්. Windows 10 Home තමයි මේකට ආවේ. මේකේ price range ගැන කතා කරොත් එහෙම අනිත් laptop වලට වඩා ටිකක් ASUS products වල ටිකක් ගණන් වැඩි. ඒ වුණත් මේ laptop එක හුඟක් වෙලාවට ඔයාලට ගන්න පුළුවන් වෙනවා 1,70,5000 වගේ ඉඳන් 80ත් අතර වගේ. මොකද ඒ ගානට නම් මේකේ තියෙන දේවල් එක්ක ගත්තාම ගොඩක්ම වටිනවා. ඔයාලට මෙතන පේනවා ලැප්ටොප් එකේ පොඩි විස්තර ටිකක් ගහලා තිබ්බා ස්ටිකරේ. ඒ වගේම මෙතන Iris Xe graphics වගේ ස්ටිකරේ තියෙනවා. ඒ වගේම ඔයාලට මෙතන තමයි fingerprint එක බලා ගන්න පුළුවන් මේ ලැප්ටොප් එකේ. ඒකත් ගොඩක්ම ස්පීඩ් එකක් තියෙනවා. හොඳ ෆාස්ට් ගතියක් තියෙන නිසා ඔයාලට මේක කිසි ප්‍රශ්නයක් නැතුව ඉක්මනින්ම අන්ලොක් කරගන්නත් පුළුවන් fingerprint එක දාලා තියෙනවා නම්. ඒ වගේම ඔයාලට මේ පැත්තේ පේනවා 3.2 gen speed USB port එක සහ HDMI එක. ඒ වගේම අනිත් පැත්තේ normal USB port දෙකක්. ඒ වගේම type C port එකකුත්. එහෙනම් මේ වගේම වීඩියෝ ඔයාලා බලන්න තවත් කැමති නම් අපිව subscribe කරලා notification button එක press කරලා තියාගන්න. එහෙනම් අදට සමු ගන්නවා. මම නිපුණ දිර්ෂා. subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න.